එන්න මාත් එක්ක ගමනක් යන්න. ඉතින් මේක මගේ පළවෙනි ව්ලොග් එක. ඔයාලා මේකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ ගමන යන විව් එක නම් මාරම ලස්සනයි. ඉතින් අද මම යන්නේ ලංකාවේ කොරල් පරවලට ප්‍රසිද්ධියක් උසුලන මුහුදු තීරයකට. හික්කඩුව බීච් එකට. ඉතින් මම හික්කඩුවට බස් ටිකට් ගත්තා. දැන් නම් හික්කඩුව ළඟ ඉන්නේ මම. ඉතින් හික්කඩුවේ පාර දෙපැත්තේ ඉඳලා තිබුණු කහ කරදකින ශාකය නිසා මාරම ලස්සන වයිබ් එකක් තිබුණේ පාර දෙපැත්තේ. ඉතින් මං හික්කඩුව ටවුන් එකටත් ඔන්න ආවා. දැන් නම් මට ඉවසිල්ලක් නෑ බීච් එකට යනකම්. ඉතින් අපි බීච් එක එන්ජොයි කරා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. Bye bye, see you.